අද අපි කන්න යන්නේ වැලිබොකුත් එක්ක මඤ්ඤොක්කා. අපි මුලින් වැලිබොකු එක හොඳට හෝදගෙන ඉමු. අපි දැන් වැලිබොකු එක වැලි ගෑවෙන්නේ නැති වෙන්න කපා ගමු. අපි දැන් මඤ්ඤොක්කා එක කපාගෙන ඉමු. අපි දැන් ලුණු ටික හොඳට තෙලේ තෙම්පරාදු කරගෙන ඉමු. අපි දැන් ගම්මිරිසුයි මිරිසුයි ලුණුයි දාලා මේක හොඳට කවලම් කරන් ඉමු. අපි දැන් වැලි බොකු එක තෙලට දාගමු. අපි දැන් මඤ්ඤොක්කා එක හදලා ඉවරයි. අපි දැන් කන්න හදන්නේ.